iPhone SLTUK YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැම දිනෙකම ඉතින් ඔන්න ඔයාලව අද දවසේ සාදරයෙන් පිළිගන්නවා channel එකට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමත් රටකට යන විදිහක්වත් ඒ වගේම මොනවද වීසා ක්‍රමවේදයක්වත් ගැන නෙමෙයි. අද මම කතා කරන්න යන්නේ මේ විදිහට විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන ඔයාලට රැකියාවක් ලබා ගන්න අවශ්‍ය වෙන CV එක. එහෙම නැත්නම් resume එක. මේක එක එක රටවල් වල එක එක විදිහට මේ නම ක්‍රියාත්මක වෙනවා. ඉතින් CV හෝ resume හෝ මෙන්න මේ ඕන කරන දේ ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් ක්‍රමවේදයක් ගැන. ඉතින් මේක මම කලිනුත් ඔයගලන්ට මතක් කරලා තියෙනවා. ඒ තමයි sltuk.com කියන මගේ වෙබ්සයිට් එක ලොන්ච් කරපු දවසේ මම කිව්වා මගේ වෙබ්සයිට් එක හරහා ඔයගලන්ට ටූල් එකක් දීලා තියෙනවා. ඒ හරහා ඔයගලන්ට පුළුවන්කම තියෙනවා තමන්ට අවශ්‍ය CV එක තමන්ම තොරතුරු ඇතුළත් කරලා හදා ගන්න. ඉතින් මේක ඔයාලට ඕනම රටකට ගැලපෙන්න හදා ගන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම ලංකාවේ වුණත් ඔයාලට අවස්ථාවක් තියෙනවා ලංකාවේ ජොබ් එකකට වුණත් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එක හරහා උත්සාහ කරන්නේ ඔයගලන්ට කොහොමද මේක ඩීටේල්ස් ඇඩ් කරන්නේ, මොනවද ඔයගොල්ලෝ මේකේ කරන්න අවශ්‍ය, කොහොමද මේකේ අන්තර්ගතය තියෙන්නේ කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඉතින් මේ වෙනකොට කීප දෙනෙක්ම මේ විදිහට CV හදාගෙන තිනවා. නමුත් සමහර අය ඉන්නවා තාමත් ඒක ගැන ලොකුවටම අවබෝධයක් නැති අය. ඉතින් ඒ අයට දැනගන්නත් එක්ක තමයි අද වීඩියෝ එක නිර්මාණය කරන්නේ. ඉතින් එහෙනම් අපි ඉක්මනට මේ දේවල් කතා කරමු. ඉතින් වැඩේට යන්න කලින් මතක් කරනවා අද දවසේත් ඔයගොල්ලන්ට SLTUK channel එකට subscribe කරන්න කියලා ආරාධනා කරනවා. විශේෂයෙන්ම මේ වෙනකන් අපේ videos බලන ඒ වගේම subscribe කරමු නැති යාළුවන්ට ආරාධනා කරනවා. අද දවසේ මුලින්ම video එකත් එක්ක එකතු වෙන යාළුවන්ට ආරාධනා කරනවා පල්ල හැටින රතුපාට subscribe button එක click කරන්න කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට දකුණු පැත්තේ පේනවා bell එක icon එක click කරන්න. ඒ icon එක එක click කරලා තියාගත්තත් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා මේ වගේ video එකක් දාපු ගමන් ඒක notification එකක් විදිහට ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම තමයි SLTUK official SLTUK English preparation hub කියන Facebook group වලට එකතු වෙන්න 6000කට කිට්ටු අපේ යාළුවෝ ගොඩක් එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ ඇත් එක්ක ඔයත් එකතු වෙන්න, ඔයාට ප්‍රශ්නයක් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් එතනදී ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම තමයි job expo කියන මගේ අනිත් YouTube channel එක ඔයගොල්ලෝ ගොඩක් අය දන්නවා. ඉතින් එතනදී මම කතා කරන්නේ විවිධ රටවල් සම්බන්ධ job vacancy ඒකටත් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අද මම කතා කරනවා ඩුබායි වල ගොඩක් වේකන්සි ගැන, විවිධ අංශ වලින් ෆොටෝග්‍රැෆිද, වේටර්ද, මේ වගේ ගොඩක් රැකිය අංශ ගැන කතා කරනවා. ඉතින් ඩුබායි වගේ මැද පරිධික රටකට යන්න සෙටල් වෙන්න බලාපොරොත්තු වෙනවා නම්, ඔයාලා කාලයක් මේ රටේ ජීවත් වෙන්න බලාපොරොත්තු වෙනවා නම්, ඔන්න අද ඔයගොල්ලන්ට ඒ වේකන්සි ටිකක් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් වැඩි වෙලා ගන්නේ නැහැ. අපි යමු ඉක්මනින්ම කොහොමද මේ CV එහෙම නැත්නම් resume එකක් ඔයගොල්ලෝ නිර්මාණය කරගන්නේ කියලා බලන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ තියෙන්නේ මගේ www.sltuk.com කියන වෙබ් අඩවිය. ඉතින් මේකෙදී ඔයගලට ගොඩක් තොරතුරු හොයාගන්න පුළුවන්. මම මේ ගැන කලින් කතා කරලා තියෙනවා. විවිධ දේවල් ගැන ආටිකල්ස් දානවා, වේකන්සි ගැන මේකේ දානවා. ඉතින් මේ හැමදේම ඔයගලන්ට මේ ටැබ්ස් හරහා ගිහිල්ලා මේ ආටිකල් ටැබ් එකට, වේකන්සි ටැබ් එකට ගිහිල්ලා ඔයගලට බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි වීඩියෝස් කියන ටැබ් එකට ආවොත් එහෙම මේ වෙනකොට YouTube එකේ දාන හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකත් මෙතන ඔයගලන්ට කරගන්න පුළුවන්. ඒ වගේම මම මේ දැන් කතා කරනවා කිව්වේ ඕගලන්ට කොහොමද CV එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් එතනදී ඕගලන්ට මේක මම පෙන්නන්න ඕනේ. දැන් මම මේ ඕපන් කරගෙන තියෙන මගේ ලැප්ටොප් එක. එතකොට දැන් මෙතනදී ඕගලන්ට මේ ඩිස්ප්ලේ වෙන විදිහ වෙනස් වෙනවා. මොකද ඔයා සමහර විට මේක දුරකථනයකින් නැත්නම් ජංගම දුරකථනයකින් ස්මාර්ට් ෆෝන් එකකින් බලනවා නම් එතනදී මේක එන්නේ මොබයිල් මෝඩ් එකේ. එතකොට ඔයාලට මේ තියෙන විදිහට නෙමෙයි ඉන්ටර්ෆේස් එක එන්නේ. ඒක ටිකක් වෙනස් විදිහකට එන්නේ. එතනදී මම කියන්නම් ඔයගොල්ලෝ මේ ජංගම දුරකථනයකින් කරනවා නම් ඔයාලා මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ වම් පැත්තේ උඩ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉරි තුනක ලකුණක්. අන්න ඒක ඔයගොල්ලෝ ක්ලික් කරන්න. එතකොට මේ උඩ තියෙන අර හෝම්, අබවුට්, FAQ ඒ වගේම ආටිකල්, වේකන්සීස්, වීඩියෝ සහ මේ CV කියන සෙක්ෂන්ස් එක බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඔයාලට මේක අතර මාරු වෙන්න තියෙන්නේ. PC එකකින් සම්බන්ධ වෙනවා නම්, එහෙම නැත්නම් ලැප්ටොප් එකකින් සම්බන්ධ වෙනවා නම් ඔයගොල්ලන්ට මේ තියෙන විදිහට තමයි දකින්න හම්බ වෙන්නේ. ඉතින් අර මොබයිල් මෝඩ් එකේ සමහර අයට ඒක පාට තේරෙන්නේ නැතුණත් කියලා තමයි මම ඒකත් දැනුවත් කරේ. ඉතින් එහෙනම් ඔන්න දැන් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා මෙන්න මේ තියෙන දකුණු පැත්තේ කෙළවරේ තියෙන create my CV කියන එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මොබයිල් මෝඩ් එකේ නම් අර ඉදි තුන ගියාට පස්සේ යටම තියෙන මේ create my CV කියන කොටසට එන්න පුළුවන්. ඉතින් මම දැන් මේක ක්ලික් කරන්නම්. ඉතින් මම ඒක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න ලැබෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී ඔයගලන්ට පේනවා උඩ කොටසක් තියෙනවා නිල් පාට තීරුවක්, select template, ඒ වගේම personal information, work experience, education and training, ඒ වගේම තමයි skills කියලා කොටසක් තියෙනවා.
ඉතින් මෙන්න මේ දේවල් ඔය මේ තියෙන ටික ඔයගොල්ලෝ කම්ප්ලීට් කරාට පස්සේ තමයි ඔයාලට අවසානයේදී CV එකක් නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා ටෙම්ප්ලේට් එකක් තෝරගත්තට පස්සේ මේ සෙක්ෂන්ස් ටික කම්ප්ලීට් කරාම තමයි ඔයාලට CV එකක් හදාගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු කොහොමද දැන් මේක කරන්නේ කියලා. ඒ වගේම මම මෙතන දැනුවත් කරලා තියෙනවා create my CV කියලා කොටසක් යටතේ welcome to create CV composer you can create your own CV based on the standard of country you want to visit. එතකොට ඔයගලන්ට ඔය විසිට් හරි වර්ක් හරි ඔය යන්න බලාපොරොත්තු වෙන රට අනුව ඔයාලට CV එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා please fill all the mandatory details carefully. ඒක මම ඔයගලන්ට පැහැදිලි කරන්නම්. මේ ඔයගොල්ලෝ fill කරලා යනකොට සමහර field තියෙනවා ඔයගොල්ලෝ fill කරන්න අත්‍යවශ්‍යම කාරණා තියෙනවා. ඒවා ඔයගලන්ට මගහැරලා යන්න බෑ. ඒක නිසා ඒවා ඔයාලා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. අපි මේ වැඩේ කරන ගමන් ඒක කතා කරමු. ඊළඟට බැලුවොත් එහෙම ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් select the CV format කියලා කොටසක් දීලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ බැලුවොත් එහෙම කැනඩා, UK සහ යුරෝප් සහ මිඩ්ල් ඊස්ට් කියන කොටස් දෙකම එකට දාලා තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ පිළිබඳව පොඩි දෙයක් ඔයගලන්ට මතක් කරන්න ඕනේ. මේක ඇත්තටම ඔයගොල්ලෝ පටලව ගන්න එපා. දැන් උදාහරණයකට ඔයා හිතන්න ඔයා නිව්සීලන්ත යන්න බලාපොරොත්තු වෙන කෙනෙක්, එහෙම නැත්නම් ඇමරිකා යන්න බලාපොරොත්තු වෙන කෙනෙක්, කියන්නේ යුනයිටඩ් ස්ටේට් යන්න බලාපොරොත්තු වෙන කෙනෙක්, එහෙම නැත්නම් තවත් වෙන මොනවා හරි රටකට යන්න මොනවා හරි රටකට වෙනත් එකකට මෙතන නැති එකකට යන්න බලාපොරොත්තු වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ හිතනවා නම් ඔයාලට මෙතන CV එකක් හදාගන්න බෑ කියලා ඒ ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන්. දැන් මෙතනදී මට බෑනේ මේ තියෙන හැම රටකටම කැනඩා, UK, ඕස්ට්‍රේලියා මේ විදිහට හැම රටක්ම මෙතන දාලා තියන්නේ. ඉතින් ඒක නිසා තමයි මම මේ විදිහට කෙටියෙන් දාලා තියෙන්නේ. විශේෂයෙන්ම අපි නිතරම කතා කරන්නේ UK, කැනඩා, ඒ වගේම මේ ඩුබායි මේ වගේ යුරෝප් රටවල් නිසා මම ඒ කොටස් තමයි මෙතන ඩිස්ප්ලේ කරලා තියෙන්නේ. එහෙම නැති වුණාට ඔයගලන්ට මේ අනිත් රටවල් ඕනම එකකට ගැලපෙන්න හදා ගන්න පුළුවන්. දැන් අපි බැලුවොත් එහෙම යුරෝප් කියන මේකේ සෙක්ෂන් එක ගැන එතනදී යුරෝපයේ තියෙන ඕනම රටකට, ඒ කියන්නේ යුරෝපා රටවල්, ඒ වගේම ෂෙනගන් කලාපේ රටවල් මේ ඕනම එකකට ඒ සෙක්ෂන් එක හරහා ඔයගලන්ට CV එකක් නිර්මාණය කර ගන්න පුළුවන්. ඒ වගේම UK කියන ෆෝමැට් එක ගත්තොත් එහෙම නිව්සීලන්ත වෙන්න පුළුවන්, ඕස්ට්‍රේලියා වෙන්න පුළුවන්, මේ ඕනම රටකට ගැලපෙන්න ඔයගලන්ට හදා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඉදිරියේදී මේක පොඩි අප්ග්‍රේඩ්ස් කීපයක් තියෙනවා. එතකොට ඔයගලන්ට මීට වඩා මේක සරලව තේරුම් ගන්න පුළුවන් වෙයි. අනිත් රටවල් වලටත් මේක ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඔයාලට ඕනම රටකට, ලෝකයේ තියෙන ඕනම රටකට ගැලපෙන්න මේකේ CV හදා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට කැනඩා කියලා තියෙන ෆෝමැට් එක ගත්තොත් එතනදී මම දාලා තියෙන්නේ කැනේඩියන් ෆෝමැට් එක. ඉතින් කැනඩාවට යන්න බලාපොරොත්තු වෙන අයට එතනදී කැනඩාවට අවශ්‍ය කරන ටික හදා ගන්න පුළුවන්. එහෙම නැතුව මෙතන UK කියලා තියෙන කේදී UK වලට විතරක් නෙවෙයි තියෙන්නේ, අනිත් ඒ සමාන අනිත් රටවල් වලටත් අවස්ථාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම තේරුම් ගන්න මොකද්ද කරන්න අවශ්‍ය කියලා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා, ඔයගොල්ලෝ යුරෝපේ යන්න බලාපොරොත්තු වෙනවා නම් කැනඩා ෆෝමැට් එකට හදන්න එපා. ඒ වගේම ඔයගොල්ලෝ මිඩ්ල් ඊස්ට් යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලෝ UK ෆෝමැට් එකට හදන්න එපා. ඒකට අවශ්‍ය විදිහට හදන්න. දැන් ඔයගොල්ලෝ ඩුබායි වගේ යනවා නම් ඔයාලා හදන්න ඕනේ අර යුරෝප් සහ ඉරාක් ගහලා මිඩ්ල් ඊස්ට් කියලා ලියලා තියෙන අන්න ඒ කොටස තෝරගෙන, ඒ ටෙම්ප්ලේට් එක තෝරගෙන තමයි හදන්න ඕනේ. ඉදිරියේදී තව අප්ඩේට් එකක් එක්ක ඔයගලන්ට වෙනමම UAE වලට, එහෙම නැත්නම් මිඩ්ල් ඊස්ට් වලට වෙනමම ෆෝමැට් එකක් එනවා. ඉතින් ඉස්සරහට දෙකේ වැඩ ටික කරගෙන යනවා. අපි දැනට මේ විදිහට කතා කරගෙන යමු. ඉතින් මෙතනදී දැන් ඔයගලන්ට අවශ්‍ය දේ ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ. මේ ෆෝමැට් වලදී එකම එක දෙයක් වෙනස් වෙලා තියෙනවා. ඒ තමයි යුරෝප්, මිඩ්ල් ඊස්ට් කියන එක තෝරගත්තොත් ඔයගලන්ට ඡායාරූපයක් ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම කැනඩා සහ UK කියන ෆෝමැට් දෙකේදීම ඔයගලන්ට ඡායාරූපය ඇතුළත් කරන්න නැහැ. අන්න ඒ වෙනස තමයි මේකේ තියෙන ෆීල්ඩ් වල වෙනස. ඒ වගේම මේ යුරෝප් වලදී ෆීල්ඩ් දෙක තුනක් වැඩි කරලා තියෙනවා. පාස්පෝර්ට් නම්බර්, ඒ වගේම වීසා ස්ටේටස්, ඒ වගේ දේවල් සමහරලාට අවශ්‍ය වෙන නිසා මේ මිඩ්ල් ඊස්ට් වලට. ඉතින් ඒ අර අනිත් හැම එකකෙම තියෙන ෆීල්ඩ් එක, කියන්නේ ඔයගොල්ලන්ට මේ ඩීටේල්ස් ෆිල් කරන්න තියෙන කොටස් ඔක්කොම එකම සමානයි. අවසානට ටෙම්ප්ලේට් එක සේව් වෙනකොට තමයි ඔයාලගේ ඒ අදාළ විදියට අදාළ රටේ හැටියට සේව් වෙන්නේ. ඉතින් අපි මුලින්ම මෙතනදී කතා කරමු කැනේඩියන් ස්ටයිල් එක. ඒ වගේම UK, යුරෝප් අපි මේ දේවල් කෙටියෙන් කතා කරමු. මම මෙතනදී කැනඩා කියන ෆෝමැට් එක තෝරගන්නම්. ඒක මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයගලන්ට හැකියාව තියෙනවා පොඩ්ඩක් මෙතන යටහරියේ බැලුවොත් එහෙම next කියලා බටන් එකක් තියෙනවා. මේක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. ඊළඟට මෙතනදී තියෙනවා බලන්න personal information කියලා කොටසක්. මෙතනදී first name එක ඔයගොල්ලන්ගේ නමේ පළවෙනි කොටස ඇතුළත් කරන්න. ඒ වගේම last name කියන කොටසෙදී දෙවෙනි කොටස ඇතුළත් කරන්න සහ තුන්වෙනි කොටසක් තියෙනවා නම් ඒකත් මෙතනටම ඇතුළත් කරන්න. ඉතින් මම උදාහරණ කීපයක් මෙතන දාගෙන CV එකක් හදා ගන්නවා. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඇති මම උදාහරණ කීපයක් දාගත්තා. කමලා රංජනී කියලා නමක් මේක උදාහරණ දෙයක් දාගත් එකක්. එයාගේ උපන්දිනය මම දාලා තිනවා 1987 8 වෙනි මාසේ 10 කියලා.
දාලා තියෙනවා. ඒ වගේම gender එක විදිහට එයාගේ දාලා තියෙනවා female කියලා. දැන් මම කිව්වා සමහර තියෙනවා field mandatory කරලා කියන්නේ අත්‍යවශ්‍ය කරලා. ඒ දේවල් ඔයගලන්ට අඳුර ගන්න පුළුවන් මෙන්න මේ තරු ලකුණක් මේ නමත උඩින් තියෙනවා නම් ඒ තියෙන ඔයගොල්ලෝ ඒ field එකට අනිවාර්යයෙන්ම මොනවා හරි ඒකට අවශ්‍ය කරන දේ ඇතුළත් කරන්නම ඕනේ. ඒක මගහැරලා ඔයගලන්ට යන්න බෑ. එහෙම නැති ඒවට ගැටලුවක් නැහැ. ඒවා ඔයාලට අවශ්‍යතාවය අනුව දා ගන්න පුළුවන්. ඊළඟට මෙතනින් පස්සේ ඔයගොල්ලෝ තියෙන දේ බලුවොත් එහෙම මේක ඔයගලන්ට scroll down කරලා පල්ලෙහාට යන්න තියෙන්නේ. ඒ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් contact details කියලා කොටසක් තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝ email එකක් ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලගේ වැඩ කරන email එක ඇතුළත් කරන්න. ඉතින් මම මෙතන උදාහරණයක් දාගෙන තියෙනවා. ඊළඟ කොටසට ගියොත් එහෙම ඔයාලා next කරන්න එපා. තව යට කොටසක් තියෙනවා. ඔයාලා ආපහු scroll down කරලා පල්ලෙහාට එන්න. මෙතනදී phone numbers කියලා අහලා තියෙනවා. මෙතනදී ඔයාලට phone number එක තෝරගන්න ඕනේ. ඒක ඕගොල්ලන්ට මෙතනදී home mobile අද විදිහට තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍යතාවය අනුව තෝරගන්න පුළුවන්. ඒ වගේම country code එක ඕගොල්ලන්ට search කරන්න පුළුවන්. මෙතනදී එතකොට ඕගොල්ලන්ට පුළුවන් country code එක තමන්ගේ රටට නැත්නම් ඔයා තෝරගන්න රටට අනුව search කරන්න. උදාහරණයකට අපි හිතුවොත් එහෙමද අපි Canada තෝරගත්ත නිසා මෙතනදී Canada කියලා ගත්තොත් එහෙම ඔයාලා මෙතන Canada කියලා type කරන්න. එතකොට මෙන්න මේ විදිහට type කරද්දී ඔයාලට country code එක select කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ example එකක් තිබ්බම මම කලින් දාපේ මම ඒක මහලා දැන් ආයෙ ඔයාලට පෙන්නන්නම්. phone number එක දාන්න තියෙනවා. එතකොට ඔයගොල්ලෝ country code එක නැතුව ඉතුරු ටික type කරන්න. ඔය විදිහට මම number එකක් දාගන්නවා. මම මෙතන දෙකටන කියලා දාලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට එතන දෙකටන ඊගාවට තව මොන හරි දෙකටනට පස්සේ නමක් එනවා නම් ගමක් එනවා නම් අන්න ඒ වගේ දේවල් මේ දෙවනි line එකට දාන්න පුළුවන්. ඒ වගේම අදාළ සිටි එක, ඒ වගේම එකට අදාළ zip code එක, postal code එක ඔයගොල්ලන්ට බලලා දාන්න පුළුවන්. postal code එක Google එකේ ගැහුවාට පස්සේ ඔයගොල්ලන්ට ගමේ නමත් එක නැත්නම් නගරේ නමත් එක හොයා ගන්න පුළුවන්. තව address තියෙනවා නම් ඔයගොල්ලන්ට මෙතනින් add කරගන්න පුළුවන්. ඔය විදිහට තව ටිකක් පල්ලෙහාට එන්න. අවසාන කොටස් ටිකට ආවට පස්සේ ඔයගොල්ලන්ට professional summary කියලා කොටසක් තියෙනවා. මේ තියෙන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් CV එකක් ගත්තට පස්සේ CV එකේ උඩම කොටසේ ඔයගලන්ට ඔයාලගේ රැකියාවට සම්බන්ධව ඔයා ඇප්ලයි කරද්දී ඔයා ගැන පොඩි අදහසක් ලබා දෙන වාක්‍ය හතරක විතර පොඩි ඡේදයක් ලියන්න තියෙනවා. ඉතින් ඔයා මොකද්ද, ඔයා කවුද කියන එක ගැන පොඩි අදහසක් එතනින් දෙන්නේ. ඒකට අවශ්‍ය කරන විස්තරය ඔයාලා මෙතන ලියන්න ඕනේ. ඉතින්ද ඔයගලන්ට උපරිමයේ characters 450ක් දක්වා විතරයි ලියන්න පුළුවන්. ඊට වඩා ලියන්න බැහැ. මොකද මේක සාමාන්‍යයෙන් ඒ වගේ ප්‍රමාණයක් තමයි ලියන්නේ. ඒ වගේම මෙතන තියෙන අවසානට profile link කියලා එකක්. ඇත්තටම මෙතන profile link කියන එකට කලින් ඔයගොල්ලෝ බැලුවොත් එම IN කියලා ලකුණක් තියෙනවා. මේ තියෙන්නේ LinkedIn profile එකේ link එක දාන්න. මොකද LinkedIn කියන account එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. නම් මම දකුණු පැත්තේ උඩින් ඒකේ card එක දාන්නම්. ඔයාලා click කරලා බලන්න. ඒ වගේ account එකක් ඔයාලා හදලා තියාගන්න. ඒක job එකක් ලබා ගන්න උත්සාහ කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ account එකේ link එක ඔයගොල්ලන්ට මෙතනට දාන්න පුළුවන්. තියෙන කෙනෙකුට දාන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය කාරණාවක් නෙමෙයි. මෙතන මෙතනින් පළවෙනි කොටස ඉවරයි. ඒ කියන්නේ personal information කියන කොටස ඉවර වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ next කරන්න. ඔයගොල්ලෝ මොන හරි වැරද්දක් කරලා නැත්නම් ඔක්කොම අවශ්‍ය විදිහට කරලා නම් ඔයාට work experience කියන කොටසට එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මොන හරි වැරද්දලා නම් මෙතනදී පොඩි error message එකක් දෙනවා. මොකක්ද ඔයා වැරද්දලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඒ කොටස ඔයා fill කරලා ආපහු එන්න ඕනේ. දැන් මම next කරන්නම්. මම ඔයගොල්ලන්ට මෙතන ඇත්තටම වැරද්දක් කරලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න ඉඳලා තමයි next කරන්නේ. උඹ බලන්න මම next කරාට පස්සේ මට යන්න බෑ ඉස්සරහට. ඔයාලට පේනවා ති please add a valid summary කියලා අවිල්ල තියෙනවා personal summary එක. ඉතින් ඒ කියන්නේ මම මෙතන මේ summary එක ඔයගොල්ලන්ට fill කරලා පෙන්නුවේ නෑ. මොකද ඒකේ පේන්න තියෙනවා ඔයගොල්ලන්ට තරු ලකුණක් දාලා. ඒක නිසා මේ summary එක ඔයාලා අනිවාර්යයෙන් fill කරන්න ඕනේ. මම මෙතන බොරුවට මොන හරි ටිකක් දාගන්නම්. ඔන්න ඔය විදිහට මගේ characters ඔක්කොම යනකම් මම මෙතන summary එකක් දාගත්තා. ඊට පස්සේ අපි බලමු දැන් මෙතනින් අපිට next කරන්න පුළුවන්ද කියලා. මෙන්න මේ විදිහට next button එක දැන් ඔබලා බලමු. ඔයගලන්ට පේනවා දැන්ම ආව work experience කියන කොටස තමයි අරගෙන ආවේ. ඒ කියන්නේ අතන කිසිම දෙයක් දැන් අඩුපාඩු නැහැ. ඊළඟට මෙතන තියෙනවා occupation or position health. ඉතින් මෙතනදී ඔයා කරපු රැකියාව මොකද්ද කියලා දාන්න තියෙනවා. ඉතින් ඒක ඔයා මෙතන ඇතුළත් කරන්න. මම උදාහරණ කීපයක් දාගෙන මේ කොටස fill කරගන්නම්. දැන් මම පෙන්නනවා ඔයගලට මොනවද දැම්මේ කියලා. මෙතනදී මම occupation එක විදිහට doctor කියලා දාලා තියෙනවා. employer විදිහට ABC hospital කියලා උදාහරණයක් දාලා තියෙනවා. city එක දෙල්ගොඩ, country එක ශ්‍රී ලංකාව විදිහට මම දාලා තියෙනවා. ඒ වගේම from කියන එක යටතේ ඔයා දාන්න ඕනේ ඔයා රැකියාව ආරම්භ කරපු වර්ෂය, දිනය සහ මාසය. ඒ වගේම to කියන එක යටතේ ඔයා රැකියාව කරලා අවසන් කරලා නම් තියෙන්නේ. තව රැකියාවක් වෙන පස්සේ කරපු එකක් නම් ඔයා මේක අවසන් කරපු රැකියාවක් නම් ඒ අවසන් කරපු අවුරුද්ද, දිනය සහ මාසය දාන්න ඕනේ. ඔයා යම් කිසි හේතුවකින් මේ රැකියාව තවමත් කරනවා නම් ආරම්භ කරපු දවස් ඉඳලා අද වෙනකම්ම කරනවා නම් ඔයාට මේ දෙවනි කොටස ටෝ කියන කොටස සිලෙක්ට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා මේ ongoing කියන මෙන්න මේක ක්ලික් කරන්න. ඒ වගේම ඔයා main activities and responsibilities කියන කොටස බලුවොත් එහෙම මේකෙදී ඔයා මේ රැකියාව සම්බන්ධයෙන් ඔයාගේ responsibilities මොනවද? activities ඔයා කරන දේවල් මොනවද? ඒ දේවල් ඔයා මෙතන අනිවාර්යෙන් ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මෙතන මේ section එක අනිවාර්ය නැහැ. ඔයා මේකෙදී අනිවාර්යෙන් මේක ලියන්න ඕනේ කියලා කොටසක් නැහැ. ඔයාට මේක skip කරලා යන්න පුළුවන්. නමුත් මේක ඔයා අනිවාර්යයෙන්ම දාන්න කියලා මම කියනවා. මොකද සාමාන්‍ය රැකියාවක ඔයාට responsibilities තියෙනවා.
ඔයා ඒ රැකියාවේදී කරන දේවල් තියෙනවා. ඒ දේවල් මෙතන ඇතුළත් කරන්න. එතකොට තමයි CV එක ස්ට්‍රොง වෙන්නේ. ඒක දැක්ක ගමන් ඔයාව වැඩගත් රැකියාවක් කරලා ඔයා මොන හරි දේවල් දාන්න මනුස්සයෙක් කියලා තේරුම් ගන්න. ඉතින් ඒක නිසා මෙතනට ඔයා අවශ්‍ය දේවල් බලලා දාන්න. ඒ තමන්ගේ තනතුර අනුව. ඊළඟට තව ටිකක් පල්ලෙහාට ආවත් ඔයාලට another work කියලා කොටසක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට තව රැකියාවක් ඔයා කරලා තියෙනවා නම් දැන් උදාහරණයකට අතන අපි ongoing කියන එක දුන්න නැත්නම් ඔයා ඊට පස්සේ තව රැකියාවක් කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාට another work කියන එක select කරලා තවත් ඔය වගේම විස්තර ටික ඇතුළත් කරලා රැකියාවක් දාන්න පුළුවන්. ඒ විදිහට ඔයාට කරපු රැකියාව ඔක්කොම මේ විදිහට දාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට next කරන්න පුළුවන්. next කරාට පස්සේ ඔයා එනවා ඊළඟ section එකට. අපි උඩ බැලුවොත් එහෙම දැන් අපි ඉන්නේ education and training කියන කොටස. ඉතින් මෙතනදී education එක ඔයා මොනවද ලබාගෙන තියෙන්නේ කියලා දාන්න පුළුවන්. මම මෙතන පළවෙනිදම තියෙන දේවල් එක්ක ඔය විදිහට පුරවගෙන යන්නම්. ඊට පස්සේ පෙන්නන්නම් මොනවද දැම්මේ කියලා. දැන් මෙතනදී මම දාගෙන තියෙනවා. ඉතින් මම මෙතන doctor කියලා දාපු නිසා මෙතන MBBS කියලා දාගත්තා. ඉතින් ඔයා ගත්ත මොනවාරි අධ්‍යාපනය මොකද්ද කියලා bachelor'ද, A-level'ද, O-level'ද මේ අදාළ දේ මෙතන දාන්න. ඒ වගේම organization providing education and training කියන්නේ ඔයගොල්ලෝ කොහෙන්ද මේ අධ්‍යාපනය ලබා ගත්තේ කියන එක. ඉතින් මම මෙතන ABC University කියන එක දැම්මා. ඔයා O level A level නම් ඔයාට දාන්න පුළුවන් Education Ministry කියන එක. හරි, ඒ වගේ දේවල්. එහෙනම් ඒ වගේම ඔයගලන්ට සිටි එක, ඒ වගේම කන්ට්‍රී එක කොහෙද අධ්‍යාපනය හැදෑරුවේ කියන දේවල් දාන්න පුළුවන්. From කියන්නේ ඔයා අධ්‍යාපනය ආරම්භ කරපු දවස, දිනය, මාසය. ඒ වගේම To කියලා කියන්නේ ඔයා අධ්‍යාපනය අවසන් කරපු කාලය. ඉතින් මම මේ ඇත්තටම දේවල් නෙමෙයි දාලා තියෙන්නේ බොරුවට දේවල්. නැත්තම් ඔයගලන්ට හරියට දේවල් බලලා මේකට දාන්න ඕනේ. ඒ වගේම ongoing කියලා දැම්මොත් ඔයාට දැනටත් මේ අධ්‍යාපනය කරනවා කියලා තමයි දාන්න තියෙන්නේ. ඔයා දැන් අවසන් කරලා නම් තියෙන්නේ ඔයාට මේක ඒ විදිහට select කරන්න පුළුවන්. ඒ වගේම special achievement and milestone කියලා දෙනවා. ඉතින් මෙතනදී ඔයා අධ්‍යාපනය හදාරනකොට ඔයා මොනවා හරි research කරලා ඒව ඔයා සමත් වෙලා තියෙනවා නම් ඔයා මොනවා හරි මේ අධ්‍යාපනය සම්බන්ධයෙන් ලබාගෙන තියෙන achievement milestone තියෙනවා නම් ඒ දේවල් දාන්න පුළුවන්. දැන් ඔයා A level O level කරපු කෙනෙක් නම් ඔයාගේ result එක මෙතන දාන්න පුළුවන්. ඒ වගේම තව ටිකක් පල්ලෙහාට આવොත් another කියලා තව එකක් දිනවා. ඒ කියන්නේ ඔයා තව අධ්‍යාපනයක් හදාරලා තියෙනවා නම් දැන් උදාහරණයකට ඔයා හිතන්න ඔයා A level කරලා තියෙනවා. ඒකේ හොඳ result එකක් තියෙනවා. diploma එකක් කරලා තියෙනවා. ඒ වගේම bachelor එකක් කරලා තියෙනවා. master එකක් කරලා තියෙනවා. මේ වගේ තියෙනවා නම් ඔයාට එක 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 මේ විදිහට add කරන්න පුළුවන්. ඊළඟට next කරන්න. next කරාට පස්සේ ඔයගොල්ලෝ එනවා skills කියලා කොටසකට. මේ තමයි අවසානම කොටස. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ බැලුවොත් එහෙම add a skill කියලා කොටසක් දීලා තියෙනවා. මෙතන example එකක් මම නිකන් මේ cooking කියලා දාලා තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලන්ගේ වෘත්තියට සම්බන්ධව ඔයාට තියෙන skill එක මොකක්ද කියලා මේකේ දාන්න පුළුවන්. එක එක අයට එක එක skills තියෙන්න පුළුවන්. communication වෙන්න පුළුවන්. ඒ වගේම එයාගේ මොනවා හරි අනිත් අයත් එක්ක connection හදා ගන්න එක සම්බන්ධයෙන් එයාට තියෙන අනිත් මොනවා හරි හැකියාවන් මේ වගේ skill එකක් මොනවා හරි දෙයකට ඔයගොල්ලෝ skill එකක් තියෙනවනේ. ඒ දේ ඔයගොල්ලෝ මෙතන දාන්න පුළුවන්. උදාහරණයකට මෙතන දාමු අපි. දැන් මේ තියෙනකම උදාහරණයක් දාන්නම්කෝ මම නිකන් cooking කියලා. තර මේක අදාළ වෙන එකක් නෙමෙයි මම මෙනි උදාහරණයක් ගත්තේ. ඊට පස්සේ මෙතන පුළුවන් මේ add a skill කියන එක දුන්නොත් ඔයාලගේ මේ දකුණු පැත්තේ කොටසට එක add වෙනවා. ඔය විදිහට ඔයාලා මේ වෘත්තියට සම්බන්ධව skills හොයාගන්න. ඔයාලට පුළුවන් ඔයා Google එකේ ගහන්න ඔයා දන්නේ නැත්නම් ඔයාලගේ skills නිකන් අදාළ වෙන skills වලට හොයාගන්න පුළුවන් Google එකට ගිහිල්ලා ගහන්න. දැන් අපි doctor කියලා ගත්ත නිසා doctor skill for CV කියලා වගේ නිකන් ගැහුවොත් එහෙම ඔයාලට ගොඩක් දුරට ඒ වගේ දේවල් හොයාගන්න පුළුවන්. ඒ වගේ අන්තර්ජාලය හරහා ඔයාලට දේවල් හොයාගෙන දාන්න පුළුවන්. දැන් මෙතනින් අපේ CV එක හදන කොටස අවසන් වෙලා තියෙනවා. ඔයා සේරම ඩීටේල්ස් දීලා තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ ප්‍රීවියස් කියලා බටන් එකක් තියෙනවා. මෙතනදී ඔයගලන්ට ආපස්සට ගිහිල්ලා මොනවා හරි තව ඇතුළත් කරගන්න තියෙනවා නම් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ක්‍රියේට් මයි CV කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. මේක ක්ලික් කරාට පස්සේ තමයි ඔයාගේ CV එක ඩිස්ප්ලේ කරන්නේ. අපි දැන් මේක ක්ලික් කරලා බලමු. දැන් ඔයගලන්ට පේනවා ඇති ඉට්ස් රෙඩි කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම බේස් ඔන් ද ইনফෝමේෂන් යූ ප්‍රොවයිඩ් this is how your canadian CV look like. ඒ කියන්නේ ඔයා දීලා තියෙන තොරතුරු වලට අනුව ඔයාට ලබා දෙන්න පුළුවන් CV එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ කැනේඩියන් ෆෝමැට් එක. ඉතින් මෙතනදී ඔයාලා අපි නැත්තම් මම මේ උදාහරණ දාගෙන ආපු දේවල් ටික මෙතන ඇතුළත් වෙලා තියෙනවා. ඔයාලා මේකට තව වැඩිපුර දේවල් දැන් අර මයිල්ස්ටෝන්, ඇචීව්මන්ට් ඒ වගේම ස්කිල්ස් මේ දේවල් දාන්න මේක දීක් වෙලා හැදෙනවා. ඉතින් ওই විදිහට තමයි මේක හදා ගන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා නම් මේ ඩිස්ප්ලේ එකේ තව මොන හරි අඩුපාඩුවක් තියෙනවා. ඔයාලට තව හදා ගන්න දේවල් තියෙනවා කියලා. ඔයාලට පුළුවන් මේ edit again කියන කොටසට ගිහිල්ලා අර දේවල් ආපහු ඉස්සරහට පස්සට ගිහිල්ලා හදා ගන්න. ඒ වගේම download CV කියන බටන් එක ක්ලික් කරොත් මේක ඔයාගේ PC එකට හෝ phone එකට හෝ download කරගන්න හැකියාවක් තියෙනවා PDF එකක් විදියට. ඉතින් ඒ විදියට ඔයගොල්ලන් මේක download කරගන්නත් පුළුවන්. ඔන්න ඔය විදියට තමයි sltuk.com CV compose එක හරහා ඔයගොල්ලන්ට මේ CV create කරගන්න තියෙන්නේ. අපි යමු දැන් ආපහු කලින් අර හිටපු CV compose කරන තැනට ගිහිල්ලා බලමු ඊළඟ දේවල් ටික. ඉතින් මම දැන් ඔන්න ආවා ආපහු කලින් හිටපු තැනට. මේ මම ඇවිල්ලා ඉන්නේ දැන් අර CV හදන්න අපි template තෝරගත්ත කලින් හිටපු තැනටමයි. මෙතනින් දැන් මම ගියේ කැනඩා ෆෝමැට් එකට. මම දැන් ඊගාට UK ෆෝමැට් එකත් open කරලා පෙන්නන්නම්. අපි බලමු කොහොමද තියෙන්නේ කියලා.
ඉතින් දැන් මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ අර අපි කලින් හිටපු සෙක්ෂන් ටිකම තමයි බලා ගන්න තියෙන්නේ කිසිම වෙනසක් නැහැ මේකෙදි ඕගොල්ලෝ කැනඩා ෆෝමැට් එකේ දාපු ඒ ඩීටේල්ස් ටික ඒ විදිහටම දාගෙන දාගෙන යන්න තමයි තියෙන්නේ මේකට කිසිම වෙනසක් නැහැ ඉතින් මම මේකෙදි අවසානෙටම CV එක ෂෝ වෙන විදිය ඒ කියන්නේ අර අවසානට ඩවුන්ලෝඩ් කරන කොටසට එන කොටසට එනකන් මම මේ ටිකේ ඩීටේල්ස් ෆිල් කරන් යන්න උදාහරණ ටිකක් දාලා මොකද කිසිම වෙනසක් නැහැ 100%ක් එකම දේවල් තියෙන ඔයගලන්ට දාන්න අවසාන ඩිස්ප්ලේ කරන තැන තමයි වෙනස් වෙන්නේ ඉතින් මම ඉක්මනින්ම මේ කොටස ෆිල් කරලා එතනට එන්නම් ඔයගලන්ට අවසානයේට එන්න කලින් මෙන්න මෙතන තියෙන කොටසක් ස්කිල්ස් වලදී තර පොඩ්ඩක් වෙනස් වෙනවා මම ඒකයි මේ කොටස ඔයගලන්ට පෙන්නන්නේ මෙතනදී ස්කිල් අර කලින් තිබ්බට වඩා පොඩ්ඩක් වෙනස් මෙතන ස්කිල් කොටස් තුනකින් දීලා තියෙන්නේ ස්කිල් එක ඒ වගේ මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඒ කියන්නේ දැන් සොෆ්ට්වෙයාර් එකක් සම්බන්ධයෙන් නම් ඔයා මෙතන සොෆ්ට්වෙයාර් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න ඕනේ මොකද්ද කියලා ඒ වගේම ඔයා එකට කොච්චර දක්ෂද competency level එක ඒක ඔයගලන්ට expert ද intermediate ද basic ද ඒ වගේ දාන්න පුළුවන් ඒ විදිහට another කර කර වාඩි මේකට add කරන්න පුළුවන් ඔය විදිහට මම නිකන් දාගත්ත office ඒ වගේම word excel ඒක expert කියලා තව මොනාර තියනවා නම් එකක් another කියලා අරගෙන දාන්න පුළුවන් ඊළඟට මෙතනදී තියෙන්නේ අරකේ වගේමයි previous කරලා ඕනනම් යන්න පුළුවන් නැත්නම් create කරන්න තියෙන්නේ තමන්ගේ CV එක දැන් ඔයගලන්ට පේනවා ඇති අර අපි canadian format එකේ වගේම දැන් ඔන්න UK format එකේදීත් ඔයගලන්ගේ CV එක මෙතන display වෙනවා ඒක ready වෙලා තියෙනවා एडिट करना है तो एडिट कर गाना पड़ोगा, डाउनलोड करना है ना डाउनलोड कर गाना पड़ोगा। इतने हैं ना दें मुगलांटा आवश्यक ही रहेगा तोरा गाने तीन। और इधर माँ आप हो कलेंगे तो बताएं तावा ඊළඟට මම මේ යුරෝප් මිඩල් කියන කොටස තෝරලා පෙන්නනවා මිඩල් ඉස් කියන කොටස. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේක සිලෙක්ට් කරලා නෙක්ස්ට් කරොත් එහෙම අර කලින් දෙකට වඩා වෙනස් දෙයක් තමයි බලා ගන්න තියෙන්නේ. එතනදී ඔයගොල්ලන්ට පර්සනල් ইনফরমේෂන් මේ විදිහටම දාන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ චුට්ටක් තව පල්ලෙහාට එනකොට මම අලුතෙන් ඇඩ් කරපු කොටස් ටිකක් මේකේ තියෙනවා කලින් ඒවාට වඩා. ඔයා බැලුවොත් එහෙම UK සහ කැනඩා කියන ෆෝමැට් එකකදීවත් මේ රිලිජන් එක, වීසා ස්ටේටස් එක, නැෂනැලිටි එක, පාස්පෝර්ට් නම්බර් එක මෙන්න මේ වගේ දේවල් ඇතුළත් කරලා තිබුණේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. මෙතනදී මේ කොටසට එකතු කරන්න හේතුව තමයි ඔයාලට මෙතනදී අවශ්‍ය වෙනවා දැන් සාමාන්‍යයෙන් මිඩල් ඉස්ට් කියන රටවල් වලට මේ වගේ දේවල් අවශ්‍ය වෙනවා රිලිජන් එක මොකද්ද වීසා ස්ටේටස් එක මොකද්ද කියලා අවශ්‍ය වෙනවා. නමුත් දැන් අනිත් UK කැනඩා වගේ රටවල් වල ඔයාගේ ආගමට අනුව, ජාතියට අනුව, ඒ වගේම ඔයාගේ නැෂනැලිටි එක අනුව මේ දේවල් ඔයා රට මොකද්ද අනුව බලලා රැකියාව දෙන්නේ නැහැ. සුදුසුකම් බලලා තමයි රැකියාව දෙන්නේ. ඒක නිසා ඒවට අවශ්‍ය නැති නිසා ඒ කොටස් ඒකට ඇතුළත් කරලා නැහැ. ඒක ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. දැන් යුරෝප් මිඩල් ඉස්ට් කියන එක ඇතුළත් කරලා තිබුණත් යුරෝප් අයටත් මේක අත්‍යවශ්‍ය නැහැ. නමුත් දාන කෙනෙකුට දාන්න පුළුවන්. ඒ වගේම ඩුබයි වගේ නැත්නම් මේ වගේ මිඩල් ඉස්ට් රටකට යනකොට ඒක අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම යා වීසා වල ඉන්නේ කොහමද විසිද්ද මේ වගේ අවශ්‍ය වෙන රැකියාවක් ගන්නකොට ඒක නිසා ඒ දේවල් ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් කැමති කෙනෙක්ට ඒ අවශ්‍යතාවය අනුව එතනදී තෝරගන්න පුළුවන්. ඒ වගේම ඒ කොටස් ටික ඔයගොල්ලෝ මෙතනදී ෆිල් කරන්න අවශ්‍යයි. ඉතින් මම මේ කොටසට අක් ගාලා ෆිල් කරගන්නම්. ඊළඟට ඒ කොටස ෆිල් කරලා ඔයගොල්ලෝ පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් අප්ලෝඩ් අ ප්‍රොෆයිල් පික්චර් කියලා තියෙනවා. මේක කලින් ඒවෑ තිබුණේ නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට මේ යුරෝප් සහ මැදපිරිදිග වලට ඡාය රූපයක් දාන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන්ට මෙතන අප්ලෝඩ් කරන්න පුළුවන්. හොඳට මතක තියාගන්න ඔයගොල්ලෝ හයි රෙසලූෂන් තියෙන ඡාය රූප අප්ලෝඩ් කරන්න එපා. ඒක සමහරට එරර් එකක් එන්න හේතුවක් වෙනවා. ඒක නිසා සාමාන්‍යයෙන් කිලෝබයිට් 300ට අඩු 500ට අඩු උපරිම ඡාය රූප අප්ලෝඩ් කරන්න උත්සාහ කරන්න. ගොඩක් වෙලාවට ප්‍රමාණයෙන් අඩු ඒවා අප්ලෝඩ් කරන්න. ඉතින් උදාහරණයක් මම මෙතන අප්ලෝඩ් කරගන්නම්. මම මේ විදිහට මගේ කලින් ඔය thumbnail එකක් හදන්න ගත්ත ෆොටෝ එකක් තියෙනවා. ඒක මෙතනට දා ගන්නවා. ඊට පස්සේ මේකේ ඔයගලන්ට පුළුවන් බලන්න මෙන්න මේ වගේ පොඩි ලයින් එකක් තියෙනවා. මේක එහෙට මෙහෙට කරන්න පුළුවන් ඔයගලන්ට. මේක එහෙට මෙහෙට කරනකොට මේ ඡාය රූපය zoom කරලා ඒ විදිහට ඔයගලන්ට මේ ෆොටෝ එකට ක්ලික් කරලා එහෙට මෙහෙට කරලා හදා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට තමන්ට අවශ්‍ය විදිහට ඔයාගේ රූපය හරියට පේන විදිහට හදාගෙන adjust my image කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඒක අවශ්‍ය විදිහට save වෙනවා. ඔන්න විදිහට දැන් ඒක සේව් වුණාට පස්සේ ආ ඊගාවට පල්ලෙහාට එන්න ඊගාවට contact details තියෙන අර කලින් ටිකම තමයි දැන් ඔයගලන්ට මෙතන ආපහු හම්බ වෙන්නේ. කිසිම වෙනසක් නැතුව ඔයගලන්ට fill කරගෙන යන්න තියෙන්නේ. අපි tag ගාලා click කරලා අවසාන කොටසට එමු. ඊළඟට ඔයගොල්ලෝ මේ skills කියන කොටසට ආවට පස්සේ පොඩ්ඩක් වෙනස් වෙනවා මේ format එකේදී. skills වලදී ඔයගලන්ට language එක මෙතන ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම mother tongue එක ඇතුළත් කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ සිංහලද මේ විදිහට ඔයගලන්ට අවශ්‍ය දේ දාන්න පුළුවන්. ඒ වගේ මේක fluency එක කොච්චරද කියලා දාන්න පුළුවන්. එවගේම තමයි අදර් ලැන්ග්වේජ් වල වෙන මොනවාරි භාෂා පුළුවන් නම් ඉංග්‍රීසිද ජර්මන්ද මේ වගේ ඔයා දන්න ලැන්ග්වේජ් එක ඕගලන්ට මෙතන ඇතුළත් කරන්න පුළුවන්. එවගේම ඒකේ ඕගොල්ලෝ කොච්චර ෆ්ලුවන්සි එකක් තියෙනවද කියලා මෙතන දාන්න පුළුවන්. එවගේම තව භාෂා තියෙනවා නම් ඕගලන්ට ඇඩ් කරන්න හැකියාව තියෙනවා. එවගේම තමයි අදර් ස්කිල්ස් යටතේ දැන් ඔයාට තව ඔයාගේ රැකියාවට අදාළ ස්කිල්ස් තියෙනවා නම් ඒ දේවල් දාලා මෙතන ඇඩ් කියන එක දෙන්න පුළුවන්. ඔය විදිහට ඔයාලට කැමති ස්කිල් එකක් මේ විදිහට තමන්ට ගැලපෙන දේවල් බලලා ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඔය විදිහට ඔයාලා මේ ටික ඇඩ් කරගන්න. ඇඩ් කරලා ඉවරලා ඔයාලට අවසානෙට දැන් මේකත් ෂෝ කරලා බලන්න පුළුවන් CV එක. නැත්තම් ප්‍රීවියස් කරලා වෙනස් කරන දේවල් වලට යන්න පුළුවන්.
මම මෙතන ක්‍රියේට් කරලා බලන්නම් කොහමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඔයගලන්ට පේන ඇති දැන් UK කැනඩා වගේ නෙමෙයි මේක යුරෝප් සහ මිඩ්ල් ඊස්ට් කියන මේ දෙකට ගැලපෙන විදිහට තමයි තියෙන්නේ. මේක ටිකක් ෆෝමැට් එක වෙනස්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට දැන් මේක රෙඩි කරගන්න පුළුවන්. ඉතින් එඩිට් කරන්න කලින් වගේම බටන් එක තියෙනවා. එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් කරන කෙනෙකුට මේක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේ ටික ඔයගලන්ට පැහැදිලි කරන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා දැන් ඔයගලන්ට මේ කතා කරපු දේවල් එක්ක CV එකක් හදාගන්න resume එකක් හදාගන්න හැකියාව තියෙයි කියලා. ඉතින් එහෙනම් උත්සාහ කරලා බලන්න. ටිකක් වෙලා ගියා මේ ඔක්කොම ටික පෙන්වන්න ගියපු නිසා. ඉතින් කමන්නෑ අපි වෙලා වරගෙන හරි වැඩේ හරියට කරන්න ඕනේ. ඉතින් එහෙනම් ඔන්න අද දවසේ වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ. SL2K channel එකට එකතු වෙලා ඉන්නවට බොහොම ස්තුතියි. ඒ වගේම තමයි ඔයගලන්ට subscribe කරන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, තව කෙනෙකුට බලන්න share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහිල්ලෙන්නම්. හැමෝටම සුබ දවසක්.